දැන් අපි බද හා උස ආදානය කරලා මේ calculate BMI ක්ලික් කරපු ගමන්ම BMI අගය ඩිස්ප්ලේ වෙන්න අවශ්‍ය වෙනවා. ඒ සඳහා මම UI controls යටතේ තියෙන on event block එක මේ විදිහට drag කරනවා. දැන් මේ ඊතලේ ක්ලික් කරලා button underscore BMI තේරුවා. දැන් මම variables ක්ලික් කරා. දැන් මේ VARX සමානයි කියන බ්ලොක් එක මේ විදිහට drag කරනවා. මම මේ x කියන වචනේ ඉවත් කරලා මේ variable එකේ නම weight විදිහට ලබා දෙනවා. නැවත මම UI controls යටතේ තියෙන get number block එක මේ විදිහට drag කරනවා. දැන් මේ ඊතලේ ක්ලික් කරලා input underscore weight තේරුවා. නැවත මම variables ක්ලික් කරා. දැන් මේ VARX සමානයි කියන බ්ලොක් එක මේ විදිහට drag කරනවා. මම මේ x කියන වචනේ ඉවත් කරලා මේ variable එකේ නම height විදිහට ලබා දෙනවා. නැවත මම UI controls යටතේ තියෙන get number block එක මේ විදිහට drag කරනවා. දැන් මේ ඊතලේ ක්ලික් කරලා input underscore height තේරුවා. නැවතත් දැන් මම variables ක්ලික් කරා. දැන් මේ VARX සමානයි කියන බ්ලොක් එක මේ විදිහට drag කරනවා. මම මේ x කියන වචනේ ඉවත් කරලා මේ variable එකේ නම BMI විදිහට ලබා දෙනවා. නැවත මම math යටතේ තියෙන බෙදීමේ ලකුණ දක්වන බ්ලොක් එක මේ විදිහට drag කරනවා. නැවතත් මම math යටතේ තියෙන ගුණ කිරීමේ ලකුණ දක්වන බ්ලොක් එක මේ විදිහට drag කරනවා. අපි දන්නවා BMI අගය ලබා ගන්නේ බද බෙදීම උසේ වර්ගය කියලා. ඒ නිසා මම මෙතන weight කියලා ලබා දුන්නා. මේ තැන් දෙකටම height කියලා මේ විදිහට ලබා දෙනවා. දැන් මම UI controls යටතේ තියෙන set text block එක මේ විදිහට drag කරනවා. දැන් මේ ඊතලේ ක්ලික් කරලා label answer තේරුවා. මෙතන උඩු කොමා නැතුව මම BMI කියලා ලබා දෙනවා.